ඔව් ජසියා. මැටි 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 අරගෙන. 1 2 3 4 1 2 3 4. හරි ඔය ඔහොම ගමු ඔහොම ගමු. ආ ජසියා, come on. ළඟින් ළඟින් යනවනේ. ළඟින් යනවා අවුලක් නෑ. හොඳයි. කියලා දෙන්න කියලා දෙන්න. ඔහෙ දුවන්නේ. කුලත් සිංහල. නිර්මාණය. අපුඩිය විසිල් එක. 1 2 3 4. මරු මරු. සුසංගා වීඩියෝ කැමරා කාචිත හදගත යුතුයි. අම්බලක් ගැහැණු මේ වගේ ලදක් කොයි ඉසව්වකින් ආවද මේක හීනයක්. ආ හරි ආ. අනේ කංගරච්චලෙන් බේරිලා එන තව ටිකක් අම්මපා නොංචි මේ ළඟින් නැති එක පුරුමේ පිනක්. ඒ අනේ මං වගේ මේකේ මූණ රත්තර අම්මපා. අනේ දෙනකටක් වගේ අම්මපා මං වගේ මේ යා කොල්ලලා ගමන් යනකොට තන්දේ හොල්ලන්න හොල්ලන්න ඕනේ. තට්ට මේ කියයි මේකිගේ ගාය කුයි තරා. පොඩි කපටද උඹේ වැඩ. ඒ වගේ තමයි ඉන්නේ. ආසා දූවි. තුන්ගොලේ ආ අඩවලන අක්කගේ කටේ අනේ සෞදමේ ටිකක් බේරිලා ඉන්නේ මේ වගේ. ස්ටේජ් එක උඩ වටේම දුවන්නේ. අනේ මට වෙන්න බෑ ටිකක් අම්මපා මොන්චිලා දහක් පරදන මෙවරන් කනක් නේද? එහෙම නේද? මේ ඖෂධ බලෙන් අනේ දෙක තුනක් ඉතින් හතරක් වෙන්නේ මේ වගේ. අම්මා ෂා නෝ යහා. මුංගලයක් බෙරිලා ඉන්නේ මේ නොචි කොළඹේ අම්මපා මං උනත් ඉතින් ඉන්නේ මේ ඖෂධේ බලේ. අනේ මං උනත් ඉතින් ඉන්නේ ඖෂධේ බලේ. ඖෂධ බලේ වැඩි වුණාද? උනත් ඉතින් ඉන්නේ මේ ඖෂධේ බලේ. මොකද වෙන්නේ? සිංහල. සදේ අරුණේ උපතින්ම ආපු හැකියාවද නැත්නම් විෂයක් විදිහට නර්තනය හදාරනවද? ඒක මරු ඈ. එහෙම තමයි ඉන්න ඕනේ. රයිට් ඔන්න මෙයාගේ නර්තන හැකියාව පිළිබඳව මොනවද කියන්න තියෙන්නේ? සද්දෙකින් දානවද හැකියාවේ තරම? ඒ වුණාද බුලත් සිංහල? රයිට් මරුනේ. තව ටිකක් නරඹමු නේද අපි මෙයාගේ නර්තන හැකියාව තව චුට්ටක් අවස්ථාවක් තියෙනවා අපි නරඹන්න. දැන් විශේෂයෙන් මතක් කරන්න ඕනේ ඔන්න අපි අවසාන ගීතාවලියට තමයි යන්න යන්නේ. දැන් අපිට වැඩි කාල වේලාවක් නැහැ. මොකද සතිය දවසක් නිසා සතිය දවස්වල ඔයගොල්ලන් දන්නවා කාල වේලාව ලබා දීම පිළිබඳව යම් යම් ගැටලු තියෙනවා. ඒ නිසා අපි ප්‍රසංගය දැන් මෙතනින් අවසන් කරන්න යන්නේ මේ අක්කත් එක්ක වේදිකාවට ඉඳගෙන. රයිට් මේ සම්බන්ධව උදව් උපකාර කරපු සෑම සියලු ගොඩක් ස්තුතියි. ඉතින් දවස් 4ක් තව ඉදිරියට මේ ප්‍රසංග මාලාව ක්‍රියාත්මක වෙනවා. ඒ හැම ප්‍රසංගයකටම එන්න කියලා ඉල්ලීමක් කරනවා. මොකද ගමේ ඉස්කෝලේ වැඩේ, එන්න ඉස්කෝලේ වැඩේට අතහිත දෙන්න ඕනේ. මේක හොඳ වැඩක්, හොඳ සංකල්පයකින් කරන වැඩක්. ඒ නිසා හැමෝම එකා වගේ මේ වැඩේට දායකත්වය ලබා දෙන්න කියලා එක සිතින් ඉල්ලමින් එන්න යන්න යන්නේ. ගම්පහ රණ්ඩුවේ සංගීත කණ්ඩායමේ සන්නාමය. එහෙම නෙමෙයිද? රයිට්. අවසාන ලාස්ට් එකයි දැන් යන්නේ. හමු වෙමු නැවත දවසක මෙවැනිම සුන්දර හවසක. ජය වේවා, සුබ වේවා, සරි වේවා. පරිස්සමෙන් ජයවර්ධන. Come on, hey, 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 come on. ඌ නෑ නේ. ලිඛින ගානේ ඊළ නැති නිසාද වෙන මාළේ වපවඩින්න පරණ නැතිව හැප්පෙනවා. කයගත වේදයා වේද නැද්ද කිව්වේ නෑ. අවකට පුල්ලා ගෙන්න රස්තියාදු වෙන්න දෙන්න එපා. සැපට නගන්න ඕනේ. ඒක නෑ හොයන්න ඕනේ හොයන්න ඕනේ. ඔව් අපි හෙල්ලෙන්නේ නෑ. ආ ඔය වැඩි වෙනවා. අනේ පපුව පළල වාගේ අහුණා කප්ට ඈගේ කුඩට රාවේ ආයේ කට සිරා ගම්නි තේරේ ඔය ඉදි දැම්ම දෙන්නේ ඉන වෙඩි ගස්ස යන්නේ කත කරම වුණා යන්නේ මට වයර් මාරු වෙන්නේ කසර නැතුණු මොන ගතිය නැතුව බාගේ ජීවිතේ මට නොදිසේ කාලේ.